සේවා මානසික සෞඛ්‍ය පදනම විසින් සංවිධානය කරනු ලබන නත්තල් කැරොල් ප්‍රසංගය සමගින් ඒකාත්මික වෙමු. ඒ කිසි කෙනෙක් සුසේවා මධ්‍යස්ථානය අතහැරලා ගිහින් නෑ. ඒ නිසා මේ සුසේවා පවුලේ සියලු සාමාජිකයෝ එක්ක තමයි මේ ස්ථානයේ ඉන්නේ. කිව්වා වගේ එතුමට ඕන්නේ කැරොල් සාමාන්‍ය ජනතාවටත් තේරෙන විදිහට කියලා දෙන්න. මේ වැඩසටහන ආරම්භයේදීම මමත් අධිගත ගත්තා. මෙහි සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන් ආදරණීය සේවාලාභීන්. කවුද රවිශාන්? මම නම් දන්නේ නෑ. දන්නේ නෑ. ඔයාලා දන්නවද? ඔයා මොනා කියන්නද මෙතනට ආවේ? Merry Christmas.